සිනාසන. ඔව් ඔව් ඔව්. සීයේ ලොකු අය කියනවා මස් කන එක නරකයි හොඳ නෑ දරුණු වෙනවා කියලා. එහෙනම් පුතේ අහවල් එකට දරුණු සතෙක් කොඩියට දැම්මේ හරකෙක්නේ දාන්න තිබුණේ. අම්මපා සීයා කිව්වට පස්සේ තමයි මටත් ඒක මීටර් වුණේ. සීයේ මව් බස කියන්නේ ගෙදර ගෑනු එක්කෙනා කතා කරන හින්දාද? ඇයි හීන් පුතා එහෙම ඇහුවේ? නෑ ඊයේ තාත්තා කිව්වා උඹලගේ අම්මගේ මව් බස බලහන්කො අපිට කතා කරන්න දෙන්නෙම නෑනේ කියලා. සීයේ කාන්තාවන් ඉන්න තැන එයාලා එතන බලය අල්ලනවාද? ඇයි හීන් පුතා එහෙම ඇහුවේ? නෑ ඊයේ තාත්තා කිව්වා අපි එළියේ මොනවා කරත් ගෙදර ආවම කුක්කා ගානට වැටෙනවා කියලා. බලේ අම්මා ඉන්න තැන ඕවා මගෙන් අහන්න එපා මටත් ගෙදරින් යන්න වෙයි. සීයේ කසාද බඳින එක දඬුවම් ලැබිය හැකි වරදක්ද? ඇයි හීන් පුතා ඒ වගේ ප්‍රශ්නයක් ඇහුවේ? නෑ ඊයේ රෑ තාත්තා කිව්වා තමුසේ කසාද බැන්දට මං ඔය ඇඳ පල්ලට දාලා මදි කියලා. එහෙනම් හීන් පුතාට ප්‍රශ්නේ උත්තරේ දෙකම ඇහිලා තියෙනවා..